पीपल्स टुमारो संविधानीय विधियट मे मार्गस्थ क्रमवल सुरक्षिततावे पिलिबंद नीतिय संबंधेनुत सम्मत वीमट तियन त्रस्त विरोधी फनत संबंधेनुत अपि अपे विरोधतावे एकहिला प्रकाश किरीम संदहा अपि वूर्तिकयो वशयेन मे संबंधेन मे रटे पुरवैसियो वशयेन मे संबंधेन विरोधतावे दक्वन्ने एक सांप्रदायिक विरोधतावयक् नेमेयि अपि मे फनत केटुम पत तुन संबंधेन्म करुणु तुनक ओस्से विरोधतावे प्रकाश करा एकक तमाई मेक आंडुक्रम व्यवस्थावट सह आंडुक्रम व्यवस्थावेन हिमि करला दीला तियेन मूलिक ऐतिहासिकम वलट पटहैनी कियन कारणाव देवनी एक मे पनत प्रायोगिक नै कियन एक मे पनत बोहोम प्राथमिकाय कियन एक मेक दुर्वलाय कियन कारणाव एक पदनम वेन्ने एक विशेषज्ञ मत समाजे मतय अरगिन नेमेयि मे पनत गिनावे कियन कारणाव तुंवेनी कारणाव तमाई मे पनत गेन्नेम मे पनत देक गेन्नेम मे रटे मर्दनय संदहा कियन एक एकिंद अपि मे रटे पुरवैसयन विदियटत् पीपल्स टुमोरो संविधानय विदियटत् मे रटे राज्य त्रस्तवादय हराहो मे रटे अनपनत् हराहो मे रटे जनतावगे ऐतिहासिकम पुरवैसियागे ऐतीन कप्पादु वेनवनम मर्दनयट अपि विरुद्धयि कियन कारणाव एकिंद अपि आंडुवट अवधारणय करनवा मे पनत केटुम पत्वलट संशोधन नेमेयि मेवा हकुलागत युतुयि मेवा इवत करगत युतुयि अपि किव्वा ऑनलाइन पनत केटुम पत एहेम नैत्तम मार्गगतक क्रमवल सुरक्षिततावय पिलिबंद पनत केटुम पत गेन एनकोटम मेक बल्लगे वेडे बूरुवा किरीमक कियन एक ईये दवस वेनकोट अमात्य मंडल कैबिनेट प्रकाशक प्रकाशनय मगिन एक तहवुरु करला तियेनवा दैन मेकट महाजन आरक्षाव भार मे पनत गेनापु उद्दच्च महा ओलुव उदुम्मागत्त जनतावट अहुंका नोदुन्नु कौरु मोनवा किव्वत् मे पनत मम सम्मत करनवा कियन महा वियरुवकिन सिटपु एमतिवरयाट अद सिद्ध वेला तियेनवा कैबिनेट एकट गिहिल्ला कियन्न मेक संशोधनय करन्न ओना कियला मेक संशोधनय करन्न हेतुव विदियट कैबिनेट एक तीरने करला तीने मेक विशेषज्ञ मतवलट मे पनत सकस किरीमेदी इड लभिला नै कियन एक अन्न एक तमाई अपि किव्वे मेक बल्लगे वेडे बूरुवा किरीमक कियला महाजन आरक्षाव अपि मुले इंदलम किव्वा महाजन आरक्षावट मे विषय अयितित नै मेक महाजन आरक्षाव नेमेयि मेकट अत तियेनवा नम तिबिय युतु तैन मेकट वेनम विषय कारणा तिबुना नमुत ए किसीवा विशेषज्ञ मत किसी देयक गेन्न नैतुव तमंगे उद्दच्चकम तमं पोरवीमे न्यायेन मे पनत गिनल्ला अद अपे वचनें कियनवा नम ऐमतिवरया किच वेला इन्नो मे पनत अधिकरणयट आपु वेलावे पनते तिबुने वगंति 57 ए 57 37ක් संशोधनय वेन्न ओन एक व्यवस्थावट अनुकूल नै 12 1 14 1 आ संश मे उल्लंघनय करनवा किला अधिकरणयम किव्वा एतनम मन कियन्ने टिरान अलस ऐमतिवरया फेल देन ए पनत संबंधें एलियट ऐविल्ला ऐमतिवरया कियनवा 53ක් වෙච්ච වගන්ති වලින් 40 ගානකට සංශෝධන ගේන්න ඕන කියලා. අන්න ඒක තමයි අපි ඇමතිතුමෝ කිව්වේ. හදිස්සියට ගියහම කොරස් කටේ තත දා ගන්න බැරි වෙනවා කියලා. මේ නාස්තිකරේ මේ රටේ මහජනයාගේ මුදල් මේ උත්සාහ කරන්නේ නැති කරන්න මේ රටේ මිනිස්සුන්ගේ අයිතිවාසිකම්. ඒ වගේම අපි දැක්ක පහුගිය දවස්වල මානව හිමිකම් කොමිෂන් සභාව වැදගත් කාරණාවක් අනාවරණය කරනවා. ඒ තමයි මේ පනත සම්මත කරලා තියෙන්නේ අධිකරණය විසින් දුන්නු ඒ නිර්ණායකට වලට පිටින්. ඒ කියන්නේ මේ පනතෙන් ඉවත් කළ යුතු දේවල් ඉවත් කරලා නැහැ මේ පනතට ඇතුළත් කළ යුතු දේ ඇතුළත් කරලා නැහැ අන්න ඒ කියන කාරණා යටතේ මානව හිමිකම් කොමිෂන් සභාව වර්තමාන අංක 9/2024 දරන මේ මාර්ග සුරක්ෂිතතාව පිළිබඳ පනත් කෙටුම්පතේ 13/16 19/20/27 වගන්ති ඒ කියන අධිකරණ තීන්දුවට පටහැනි කියලා අපි කියනවා එහෙනම් මේවා සම්මත කරන්න ඔය පාර්ලිමේන්තුවේ අත උස්සපු සියලු දෙනාම මේ රටේ අධිකරණ නියෝගයට පිටින් අධිකරණයේ තීන්දුවට පිටින් කටයුතු කරලා තියෙනවා අපි අමුතුවෙන් කියන්න ඕනේ අධිකරණයක තීන්දුවට පිටින් කටයුතු කිරීම මේ රටේ මොන ජාතිය වරදක්ද කියන එක එහෙමනම් මේ පනත සම්මත කිරීම තුලින් ওই ආකාරයට පාර්ලිමේන්තුවේ සම්මත කරන්න අත උස්සපු මිනිස්සුන් කෙරෙහි තියෙන විශ්වාසය මේ රටේ මිනිස්සුන්ට බංග වෙලා තියෙනවා තව දුරටත් මේ අයට මේ ජනතාව ඉදිරියේ ඔය පාර්ලිමේන්තුව තුල නීති අනපනත් සකස් කරන්න අයිතියක් නැහැ කියන එක තමයි අපි මේ රටේ පුරවැසියෝ විදියට පෙන්වා දෙන්නේ ඒ වගේම අපි කියන්න ඕන රනිල් වික්‍රමසිංහ එතකොට මේ රටේ ආරක්ෂක වාර තැනැත්තන් කියන අය දැන් මේ රටේ ත්‍රස්තවාදයක් නැහැ කියන කාරණාව රට සාමකාමී කියන එක ආරක්ෂාව පිළිබඳ කරුණු ලිහිල් කර යුතුයි කියන කාරණාව එළියට ගිහිල්ලා ලෝකෙට කියන ගමන් රට තුල ත්‍රස්තවාදී පනත් සම්මත කරනවා මේ රටේ නැව් ගිලුණා ඒ වලින් වන්දි ගන්න නීති නැහැ කියපු විජේදාස රාජපක්ෂ මහත්මයා අද වෙනතුරු
ඒවයින් වන්දි ගන්න ක්‍රමයක් හොයා ගන්න පුළුවන් විධිමත් නීතියක් මේ රටට ගෙනල්ලා නැහැ එතුමාමයි කිව්වේ සිතාසියක් අපිට විදේශිකයෙක්ට යවා ගන්න මේ රටේ තියෙන නීතිය ශක්තිමත් නැහැ කියලා අපි ඇමතිතුමාගෙන් අහනවා දැන් නාවික මර්මස්ථානයක් කරන්න හදන රට තුල තාම ඒ දුර්වල නීතිය තියාගෙන මේ ත්‍රස්තවාදය හරහා රකින්න හදන දියුණු කරන්න හදන රට මොකද්ද කියන එක නෑ පැහැදිලි මේ හදන්නේ මර්ධණය මේ හදන්නේ මේ රටේ ජනතා දැන් අද වෙලා තියෙනවා රටේ මිනිසුන්ට ඉච්ඡාබංගත්වයට පත් වෙන්න ඉදිරියේදී තියෙන ඡන්ද මොනවද ඒ ඡන්ද කොයි කාලේ තියාවිද ඒව සියල්ල තීරණය කරන්නේ අද විධායකය විසින් අර මැතිවරණ කොමිසම අද උත්පල වෙලා අංශභාග තත්ත්වයට පත් වෙලා රටේ මිනිසුන්ට ඡන්ද තියෙනවද නැද්ද කියලා කියන්නේ රනිල් වික්‍රමසිංහයි පොහොට්ටුවේ හැලිච්ච മന്ത്രി ටිකයි අර එක්සත් ජාතික පක්ෂයේ ඇඩ්‍රස් නැති වෙච්ච සෙට් එක තමයි කියන්නේ කවදද තියන්නේ මොනවද තියන්නේ කොහොමද තියන්නේ කියන එක එතකොට මේ ඇමතිවරු හිතන් ඉන්නව ඇති මේ රටේ මිනිසු කියන්නේ වහල්ලු මේ රටේ මිනිසු කියන්නේ නෑ සත්තු වගේ ජාතියක් දක්කගෙන ගිහිල්ලා කණ්ඩ කිව්වම කන්නම් බොණ්ඩ කිව්වම බොන්න එහෙම දෙයක් නෑ ඒක වෙන්න ඇති ඔය පහුගිය දවස්වල මාධ්‍ය හරහා ප්‍රචාරණය කරන්න හැදුවේ දැන් මේ ඔන්ලයින් සේෆ්ටි බිල් එක ක්‍රියාකාරී තත්ත්වයේ තියෙන්නේ මෙන්න මේ අයව අත්තරංගුරකට අපි පැහැදිලිව මේ රටේ මිනිසුන්ට කියන වගකීමෙන් කියනවා අද මේ වෙනතුරු මීට අදාළව යාන්ත්‍රණ ඉදිරිපත් කරලා නැහැ මේ තඳා අවශ්‍ය කෙටුම්පත් විය යුතු ගැසට් නිවේදන ඉදිරිපත් වෙලා නැහැ ඒක හින්දා එහෙම අත්තරංගුරට ගැනීමක් සිදු වුණා කියන කාරණාව වැරද්දා බොරුවක් ඒක සමාජගත කරලා උත්සාහ කරන්නේ මේ රටේ මිනිස්සුන්ව බයකරන්න මේ මිනිසුන්ට කතා කරන්න භාෂණයේ නිදාස ප්‍රකාශනයේ නිදාස සීමා කරන්න ඒකින්ද බොහොම පැහැදිලිව අපි ආණ්ඩුවට කියන්න කැමති මේ පනත් අකුලා ගන්න ඉදිරියේදී අල්ප මාත්‍ර හෝ අවශ්‍යතාවයක් තියෙනවා නම් ජනතාව ඉදිරියට ඇවිල්ලා ජනවරමක් ඉල්ලන්න මේකම ඇති ඔය සියලු දෙනා ප්‍රතික්ෂේප වෙන්න මොකද ආර්ථිකයේ නැට්ටම් කරපු සෞඛ්‍යයේ නැට්ටම් කරපු අධ්‍යාපනයේ නැට්ටම් කරපු රට බංකොලොත් තුනක් රටවල් වල නිදහස සැමරිය යුතුයි කියලා මන්ද මානසිකත්වයෙන් ඉන්න පාලකයෝ ඉදිරියේ ඒ පාලකයන්ට උත්තර දෙන්න බලාගෙන ඉන්න මිනිස්සු ඉදිරියේ මේ පාලකයෝ උත්සාහ කරනවා නම් මර්ධනය හරහා මිනිස්සුන්ව යටපත් කරගෙන පාලනය කරන්න ඒක සිහිනයක් පමණයි ඒකින්ද නැවත වරක් අපි අවධාරණය කරනවා මේ පනත් හකුලා ගත යුතුමයි මේවට සංශෝධන නෙමෙයි අවශ්‍ය වෙන්නේ මේවා හකුලා ගන්න තැනට පත් වෙන්න ඕන එහෙම නැත්නම් තමුන්ලට ජනතාවට ඉදිරියේ මූණ දෙන්න බැරි තත්ත්වයක් තමයි උදා වෙන්නේ ස්තුතියි